JavaScript series එකේ අද අපි කතා කරන්නේ timing events ගැන. මම කලින් events ගැන වීඩියෝ ගෙනාවා. events මොනවද? අපි ක්ලික් කරපුවාම අපි mouse over කරම. ඒ කියන්නේ අපි මොනවා හරි mouse එකක් ක්ලික් කරපුවාම හරි ඒ වගේ අපි action එකක් අනුව trigger වෙන events ගැන තමයි අපි කතා කරේ. නමුත් මේ timing events කියන්නේ මොනවද? timing events කියන්නේ අපි සම්කිසි කාලයක් ගිහිල්ලා තප්පරයක් දෙකක් විනාඩියක් ඔය වගේ ගිහිල්ලා මෙසේජ් එකක් පෙන්නන්න ඕන මොකක් හරි ඉවෙන්ට් එකක් වෙන්න ඕන ටයිම් එකක් දීලා අන්න ඒ වගේව කොහොමද කරන්න කියන එක තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කරන්න යන්නේ. ඉතින් ಜಾති හතරක් ගැන කතා කරනවා setInterval, clearInterval, setTimeout සහ clearTimeout ගැන. එහෙනම් මේ දේවල් ගොඩක් වටිනවා ඔයගොල්ලන්ට JavaScript ලියද්දිත්. එහෙනම් අපි හැමදේම කතා කරමු. කෙලින්ම යමු වීඩියෝ එකට. අයිබන් මගේ ෆ්‍රන්ට් යාලුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. right. අද අපි කතා කරන්නේ timing events ගැන. එහෙනම් මෙතන මගේ demo එකේ මම පෙන්නන්නම් HTML page එකේ මම timer කියලා div එකක් දාලා තියෙනවා. script.js එක තියෙනවා. මම මෙතන div එකක් තියෙනවා, buttons දෙකක් තියෙනවා. set timeout එකටයි clear timeout එකයි. දැන්ට click කරා මුකුත් වෙන්නේ නැහැ. මොකද මම මුකුත් script එකට ලියලා නැහැ. මුකුත්ම script එකේ මගේ පළවෙනි එක තමයි set interval ගැන කියලා දෙන්න තියෙන්නේ පළවෙනි event එක විදිහට. එහෙනම් set interval එකට මට කරන්න පුළුවන් හොඳම උදාහරණය තමයි clock එකක් ගේන එක. එහෙනම් මම මේ timer කියන div එකේ මම දැන්ට මොකුත් නැහැ empty තියෙන්නේ. මම මෙතනට දැන් current time එක ගේන්නයි යන්නේ. එහෙනම් මම එන script එකකට ලියන්න. මුලින්ම අපි variable එක ගමු. මොකද්ද මේකේ variable එක timer කියලා තියෙන්නේ. එහෙනම් timer කියලා ලියලා document.getElementById කියලා double quotes ඇතුලේ timer එක ගත්තා. හරි. ඊට පස්සේ අපි ලියමු function එකක්. function එක අපි ලියමු get time කියලා. time camel case විදියට ලියනවා. හරි. එහෙනම් මම variable එකක් හදන්න let a කියලා මට වෙන්න ඕනේ දැන් මම මේ code එක ලියන time එක ගන්න. එහෙනම් ගන්නේ new date කියලා දාලා වරහනත් එක දාලා dot to local string කියලා තියෙනවා. local time string. මේකෙන් එනවා දැන් මේ type කරන වෙලාව. ඉතින් ඕක කොහෙට දෙන්න ඕන? අර div එකට. div එක මම දැම්මනේ timer කියලා. ඔන්න okay.text content සමානයි a. මම මොකද කරේ? මෙතනින් පාස් කරන දැන් time එක a variable එකට ගියා. මෙන්න මේ timer කියන්නේ කවුද? get element by id timer කියන div එක. id එක. ඒකට එන්න කියලා. හරිද? div එකක් තියෙනවා. ඒකට මෙන්න මේ a variable එකට එන එක assign කරගන්න. හරි. දැන් function එක හදලා ඉවරයි. දැන් මම get time කියන එක නිකන් call කරන්නම්කො මොකද වෙන්නේ කියලා බලමුද? මම මේක call කරන්න. හරි. run කරා. මොකද වෙන්නේ? 12යි 26යි තප්පර 2යි am කියලා පෙන්නනවා. දැන් ඕක යනවද? මෙන්න මේ තප්පරෙන් තප්පරේ යනවද? නෑනි මේක ඇත්තටම මෙහෙම තියෙනවට වඩා ලස්සන තප්පරෙන් තප්පරේ යද්දිනේ මේක නිකන් ඩයිනමික් වෙන්නේ. ඒ කියන්නේ set interval කියන එක timing function එකක් timing event එකක් වෙන්නේ අන්න ඒ විදිහටයි set interval කියන එක. ඒක තප්පරෙන් තප්පරේ මේ event එක trigger වෙන්න ඕනේ. තප්පරෙන් තප්පරේට. අන්න right. එහෙනම් set interval කියලා අපි දානවා මෙන්න මේ function එක name එක විතරයි යවන්නේ. මෙන්න මේ වරහන් දෙක යවන්නේ. හරිද? ඒක argument එකක් විදිහට තමයි යන්නේ. 1000 කියලා දානවා. 1000 කියන්නේ මිලිසෙකන්ඩ් 1000 තප්පරයට සමානයි. තප්පරෙන් තප්පරේනේ යන්න ඕනේ. මම මේක මෙහෙම ලියලා save කරනවා. දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් තප්පරෙන් තප්පරේ මේක අප්ඩේට් වෙනවා. හරිද? මේක තප්පරෙන් තප්පරේ අප්ඩේට් වෙනවා set interval get time කියන එකෙන්. right? එහෙනම් ඕක තමයි අපේ පළවෙනි timing event එක set interval. හරි. දැන් අපි එන ඊළඟ එක කතා කරමු clear interval කියන එක. clear interval කියන්නේ මොකද්ද? දැන් මේ තප්පරෙන් තප්පරේ මේක අප්ඩේට් වෙනවනේ. clear interval එකේදී දැන් මම මෙතන බටන් එකක් දාලා තිනවා. මේක ක්ලික් කරපු ගාම මෙන්න මේ clock එක නතර වෙන්න ඕනේ. එහෙනම් මම මේ බටන් එක මුලින්ම variable එකට ගන්නම්. මේක තියෙන්නේ stop timer කියලා. මේ බටන් එක මම එහෙනම් variable එකට ගන්නම් const කියලා document.getElementById කියලා double quotes ඇතුලේ stop timer කියලා දැම්මා. හරි. ඊට පස්සේ දැන් ඕගොල්ලෝ දන්නව නේද මෙතන set interval කියන එකක් අපි මෙතන පාවිච්චි කරානේ. මෙතනින් අපි clear interval කරනවා නම් මෙන්න මෙතනින්
හැමතිස්සෙම අපිට රිටර්න් කරනවා වැලියු එකක්. ඕක මම කැච් කරගන්නවා වේරියබල් එකකට. මේ වේරියබල් එක තමයි යූස් කරන්නේ ක්ලියර් ඉන්ටර්වල් කරන්න. හරිද? දැන් එහෙනම් මම මෙන්න මෙතනින් පොඩි බ්‍රේක් එකක් දාන්න. හරි. ක්ලියර් ඉන්ටර්වල් එකේදී මම එහෙනම් ඉවෙන්ට් ලිස්ට් එක ලියන්නම්. මෙන්න මේකෙදී මම .add event listener ඩබල් කෝට්ස් ඇතුලේ ක්ලික් කරාම වෙන්න ඕන ෆන්ක්ෂන් එක තමයි කමා කියලා දාන්න ඕනේ. මම ෆන්ක්ෂන් එකක් ලියන්න වෙනම මේකට ෆන්ක්ෂන් එක තමයි clear timer කියලා ලියන්නම්කෝ. clear timer කියලා දාලා එයාට මම දාන්නම් clear interval කියලා b. මොකද්ද මේ b කියන්නේ? මෙතනින් එන value එක. හරිද? මෙන්න මේ ෆන්ක්ෂන් එක මම මෙතනට දාන්න. එච්චරයි. මම මේක දැන් රන් කරනවා. දැන් මේක යනවා. value එක යනවා. හරිද? මම මේක ක්ලික් කරොත් බලන්න දැන් මේක වෙන්නේ නැහැ. හරි? දැන් මම මේක ක්ලික් කරනවා. ක්ලික් කරපු ගාම මේක නතර වුණා. හරි. දැන් ඊළඟට මම ආයෙ මේක රිෆ්‍රෙෂ් කරන්න. දැන් මේක යනවා. හරිද? මම මෙතන වරහන් දෙකක් දැම්මොත් මොකද වෙන්නේ? වරහන් දෙකක් දාපු ගමන්ම මේක එක්සිකියුට් වෙනවා. ක්ලික් කර ඉන්නේ නැහැ. ඒ නිසා තමයි අපි වරහනක් දාන්නේ නැත්තේ. හරිද? වරහනක් දාන්නේ නැහැ clear timer කියන ෆන්ක්ෂන් එක. මොකද මේක කෙලින්ම එක්සිකියුට් වෙනවා. හරිද? දැන් අපි මේක ලිව්වොත් දිගට ෆන්ක්ෂන් එකක් දාලා අපි සාමාන්‍යයෙන් ලියන්නේ මෙතන ෆන්ක්ෂන් එක දාලා මෙන්න මෙහෙම දාන එකනේ. මෙහෙම දැම්මොත් මොකද වෙන්නේ? මේක යනවා. හරිද? මේකේ ප්‍රශ්නයක් නැහැ වරහන් දෙක දැම්මට. හරිද? හොඳට බලා ගන්න මේ add event list එකේ මේ වරහන දාන එකේ ෆන්ක්ෂන් එක නැත් ගලවලා වරහන නැතුව දාන එකයි. හරි? මේක යනවා. මම මේක ක්ලික් කරපු ගාම මේක නතර වෙනවා. හැබැයි මම මේක කට් කරලා මෙන්න මේ ටික ඔක්කොම මකලා මෙතනට දැම්මොත් වරහනත් එක්කම මේක immediately execute වෙනවා. හරිද? ඒ නිසා තමයි මේකට වරහන පාස් කරන්නේ නැත්තේ. දැන් වරහන පාස් කරේ නැහැ. දැන් මේ ටයිමර් එක යනවා. ක්ලික් කරනවා. මේක නතර වුණා. හරිද? මේ දෙවෙනි එක clear interval. හොඳට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. clear timer කියලා ෆන්ක්ෂන් එකක් ගත්තා. clear interval කියන එක පාවිච්චි කරා. අර return කරන set interval එකේ variable එක මෙතනට දැම්මා. හොඳට idea එක තේරුම් ගන්න. set interval එකෙන් variable එකට assign කරා value එක. ඒක clear කරා. ඔච්චරයි. හරි. දැන් set timeout එකට යමු. මොකද්ද මට set timeout එකේ වෙන්න ඕනේ? මම මෙතන ක්ලික් කරපුවාම alert එකක් දෙන්න ඕන. හරි. මම දැනට මෙන්න මේ set interval එක කමෙන්ට් කරන්නම්. මොකද මේක හරි. අපිට දැන් කතා කරන්න ඕනේ set timeout එක. මම එහෙනම් set timeout එකට දාන්නම්. මට වෙන්න ඕනේ විනාඩියක් නෑ තප්පර 3ක් ගියාම alert message එකක් එන්න ඕන මම මේ බටන් එක ක්ලික් කරපුවාම. හරිද? ඒක තමයි මගේ requirement එක. හරි. මුලින්ම මේ බටන් එක ගමු variable එකකට btn. මෙන්න මේක ලියමු const btn සමානයි document.getElementById btn. හරි. මෙන්න මේ btn එක දැන් මම ගත්තා variable එකකට. right? දැන් මම ලියන්න function එකක්. my function කියලා ලියන්නම්කෝ. my function alert එකක් දාන්නම්. hi කියලා. hi. දිග hi එකක්. හරි. ඊට පස්සේ set timeout. ඒකටත් මම function එකක් දාන්නම් test set timeout කියලාම ලියන්න. හරිද? function එක. මේ ඕන නමක් දාන්න පුළුවන්. මම දැනට නිකන් test set timeout කියලා මම දැම්මා. හරිද? මේකේ වෙන්න ඕනේ මොකද්ද? set timeout කියලා දාලා අර function එක දානවා වරහන නැතුව. කමා 3000යි. ඒ කියන්නේ මොකද්ද? millisecond. දැන් මේක save කරලා මේක click කරා කියලා මුකුත් වෙන්නේ නැහැ. මොකද මම මේ ෆන්ක්ෂන් එක කෝල් කරේ නැහැ. එහෙනම් මේක කෝල් කරමු අපි. මොකද්ද මේකේ නම? btn නේ. එන්න මේ btn.addEventListener click event එක click අර name එක මෙන්න මෙහෙම දානවා. හරිනේ? වරහන් දෙකක් දාන්න නැහැ. මොකද මම ෆන්ක්ෂන් විදිහට ලිව්වේ නැහැ මෙතනදී. අර ඉස්සල්ලා මම ලිව්වේ ෆන්ක්ෂන් වරහන් දාලා සංගල වරහන් ඇතුලේ මේ සෙට් එක. ඒව දැම්මේ නැහැ. මම නිකම්ම කෝල් කරනකොට වරහනක් දාන්න ඕනේ නැහැ.
හරි. මම මේක දැන් සේව් කරා. මම දැන් මේක උඩ ක්ලික් කරනවා. 1යි 2යි 3යි. ආයි කියලා ආවා. හරිද? ආයි මම මේක උඩ දැන් මුකුත් වෙන්නේ නැහැ. දැන් ඉස්සෙල්ලා set interval එකේ දිගටම රන් වුණානේ. මේක එහෙම වෙන්නේ නැහැ. ඔයා එකපාරයි මේක දකින්නේ. දැන් මම ආයි මේක උඩ ක්ලික් කරන්න ඕන alert message එක දකින්න. තප්පර 3කට පස්සේ 2යි 3යි. දැක්කද? දැන් ආයෙ එන්නේ නැහැ මේක. තප්පර 3ක් හිටියට එන්නේ නැහැ. හරි? දැන් මේ තප්පර 3ක් අපි යමුකෝ. එන්නේ නැහැ. ඒ කියන්නේ set timeout. set interval එකේ timeout එකේ වෙනස ඒකයි. අපි කොච්චර බලන් හිටියත් set interval එකේ වෙන්නේ ඒක අපි දෙන time එක අනුව ඒ duration එක අනුව ඒක ආපහු ඒක run වෙනවා. හැබැයි set timeout කිව්වොත් ඒක එකපාරයි ඒක ආපහු run වෙන්නේ නැහැ. එකපාරයක run වෙන්නේ. හරි. ඉතින් ඕක තමයි set timeout කියන්නේ. එහෙනම් ඊළඟට අපි කරමු ඒ set timeout කරපු එක clear කරන එක. එහෙනම් clear කරමු ඒක. clear timeout එකට මම මෙතන මෙහෙම blind break එකක් දාලා හරි clear timeout. මොකද්ද වෙන්න ඕනේ? function එකක් දාමු. දැන් මෙතන set timeout නේ කරේ. මේකට දාන්නම් clear timeout එකට clear කියලා මෙතන ලියන්නම් clear timeout කියලා දාලා වරහන දැම්මා. මට මෙතනින් වෙන්න ඕනේ set timeout එකේ clear timeout කරන එක. දැන් ඔයගොල්ලන්ට මතක ඇති මෙන්න මේ timer එකේ මම variable එකක් assign කරානේ. ඒ variable එක තමයි මෙතනට pass කරේ clear interval කරන්න. හරි මම මේක අපහු uncomment කරන්නම්. හරි run comment කරා. දැන් මෙතන clear කරේ ඒ variable එක pass කරලානේ. ඒ වගේම set timeout එකෙත් variable එකක් දාන්න පුළුවන්. මම මෙතන දාන්නම් let කියලා time id කියලා ගමුකෝ. time id කියලා ගත්තා. එහෙනම් මම මෙතන time id එකම copy කරලා මේක assign කරන්න set timeout එකට. එතකොට ඒක තමයි මට clear කරන්න තියෙන්නේ. එහෙනම් මම මේක copy නෑ මෙතන copy කරන්න ඕනේ නෑ. clear timeout. ඕක තමයි function එක. ඕකට pass කරන්නේ මෙන්න මේ time id කියන එක විතරයි. අපි clear කරන්නේ මේ set timeout එකේ return කරන value එක. ඔච්චරයි. හරි දැන් මම මේකට දාන්නේ මොන event එකකට? දැන් මම click event එකට already දැම්මනේ set timeout එකක්. එහෙනම් මම මෙතන add event listener එක දාන්න mouse over කියන එකට. මොකද පොඩි වෙනසක් වෙන්න එපානේ. මොකද මම එකම button එකට මේක ලියන්නේ. ඒ නිසා button දෙකක් තිබ්බනම් click event දෙකක් දාන්න තිබුණා. නමුත් මේක mouse over එකට මම ලියන්න. හරිද? මොකද ක්ලික් කරපුවාම වෙන්නේ set timeout එකක් ගිහිල්ලා ඒ කියන්නේ තප්පර 3කට පස්සේ alert message එක ආයි කියන පෙන්නන එක. දැන් mouse over කරාම ඒක නැති වෙන්න ඕනේ. ඔන්න බලමු වැඩේ වෙන හැටි. දැන් set timeout එක හරි clear timeout එක යවුවා මෙතනට. function එක විදිහට වරහන් දෙක දාන්නේ නැහැ. මතකයිනේ වරහන් දෙක දාන්නේ function කියලා ලිව්වොත් විතරයි. function කියලා කියනවායි කියන්නේ මෙතන function ලියලා වරහන දාලා මෙන්න එළිය සංග්‍රහවරණ දැම්මොත් මෙතනට function එක දානවා. හරි අපි මෙහෙම දාලා මේක run කරමුකෝ. හරි දැන් ඔන්න මම මේ ක්ලික් කරනවා. හරිද? ඊට පස්සේ තප්පර 3ක් ගිහිල්ලා හායි කියලා දෙනවා. දැන් ආයෙ ක්ලික් කරාමුවම ඒත් තප්පර 3ක් ගිහිල්ලා පෙන්නයි. හරි. ඒක හරි. දැන් clear interval කරන්නේ මොකද්ද? මම මේක ක්ලික් කරලා තප්පර 3 යන්න කලින් hover කරනවා. hover කරන් පස්සේ අර message එක එන්නේ නැහැ. ඇයි මම ලිව්වේ mouse over එකේදී clear කරන්න කියලයි. එතකොට දැන් මම මේක hover කරා ක්ලික් කරන් ගමම්ම ක්ලික් කළා තප්පර 3ක් යන්න කලින් මම hover කරා එතකොට මේක clear වුණා. ආයෙ මම කරන්න මම මේ ක්ලික් කරනවා. හරිද? ක්ලික් කරන් පස්සේ තප්පර 3කට පස්සේ හායි දෙනවා. දැන් ක්ලික් කරනවා හායි එක එනවා. ආයෙ මම ක්ලික් කරලා ආපහු hover කරනවා. දැන් message එක එන්නේ නැහැ. ඉතින් ඔය ටික තමයි අද වීඩියෝ එකේ මට ගේන්න ඕන උනේ. මොනවද අපි අද කතා කරේ? set interval. මෙන්න මේ වගේ ලස්සන්ට clock එක එන එක dynamically තප්පරෙන් තප්පරයට. ඒක කරේ කොහොමද? ඒ වගේම clear interval. මෙන්න මේ set interval එකේ return කරන value එක clear කරන එක තමයි clear interval function එකෙන් වෙන්නේ මේ event එක. මේකෙදි අපි pass කරනවා b කියලා. ඊට පස්සේ set timeout එකේදී අපි කරේ මොකද්ද? තප්පර 3කට පස්සේ set timeout function එක මම alert එකක් දැම්මා. ඒ alert එක පාවිච්චි කරා මෙතනට. ඊට පස්සේ click event එකේදී ඒ set timeout එක run කරනවා. clear event එකේදී මම කරේ clear timeout එකේදී මම කරේ clear timeout කියන
ඉවෙන්ට් එක පාවිච්චි කරා timer id කියලා අපි ගත්තා setTimeout එකේදී return කර value එක. ඒක වරහණක් ඇතුලේ argument එකක් විදිහට දැම්මා. එතකොට mouse over එකේදී මම මෙතන වෙනසක් කරා මේ function කියලාම ලිව්වා. මෙතන මම function කියලා ලිව්වේ නෑ. ඒකේ වෙනස තියෙන්නේ වරහණ දෙකක් දැම්මා. මේකට වරහණ දාන්න ඕනේ නෑ. මට ඒකත් මේ ගාම්ම කියලා දෙන්න උනුනා. එතකොට ඔයගොල්ලන්ට මේවා කොහොමද වැඩ වෙන්නේ කියලා තේරෙන නිසා. මේ ඔක්කොම වටින දේවල් මම මේ කියලා දුන්නේ. එහෙනම් මේ හැමදේම වටිනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක සෑහෙන්න මේ ටයිමින් ඉවෙන්ට්ස් ගැන. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එක හැම වෙනකන් හැම දිනාටම ජය වේවා. චියර්ස්. අපි ගියා.